සුබ දවසක් හැමෝටම අදත් එක තුලා එන්න Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත් මලත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යනකොට WhatsApp පාවිච්චි කරනකොට ගොඩක් වැදගත් වෙන දේක් ගැන. ඔයාලත් WhatsApp එකෙන් අඳුරන්න නැති නම්බර් වලින් නිතර කෝල් එන හැටි. ඉතින් මේ විදිහට එක දිගට අඳුරන්න නැති නම්බර්ස් වලින් කෝල් එද්දි ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් මම අද වීඩියෝ එකේ කියලා දෙනවා ඔයාගේ WhatsApp එකේ ඔයා සේව් කරලා නැති නම්බර්ස් වලින් එන කෝල් කොහොමද නතර කරන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට අඳුරන්න නැති නම්බර්ස් වලින් එන කෝල් ඔයාගේ WhatsApp එකේ රින් වෙන්නේ නැති විදියට setting හදාගන්න කොහොමද කියලා මම අද වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට setting හදාගත්තට පස්සේ ඔයා save කරලා නැති numbers වලින් එන call ඔයාගේ WhatsApp එකට එන්නේ නැහැ. හරි අපි යමු කොහොමද මෙන්න මේ විදිහට ඔයාගේ WhatsApp එකේ setting හදාගන්න කියලා බලන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දැම්ම නැත්නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් පහළ තියෙන subscribe button එක උඩ touch කරලා channel එක subscribe කරලා support එකක් දෙන්න පුළුවන්. හරි අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ WhatsApp app එක open කරගන්න. මම මේ විදිහට මගේ WhatsApp එක උඩ touch කරලා WhatsApp app එක open කරගන්නවා. හරි ඔයාගේ WhatsApp එක මේ විදිහට open වුණාට පස්සේ normal විදිහට ඔයාලට උඩ මෙන්න මෙතන dot තුන බෝලා ගන්න පුළුවන්. මෙන්න මේ dot තුන උඩ එකපාරක් touch කරගන්න. හරි මේක උඩ touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ new group, new broadcast, link device, star message, setting, switch account වගේ setting ටිකක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන settings කියලා එකක්. මෙන්න මේ settings කියන එකට තමයි අපි යන්න ඕනේ. ඒක නිසා ඔයා මෙතන මේ settings කියන එක උඩ එකපාරක් touch කරගන්න. හරි ඔයාගේ setting වලට ගියාට පස්සේ ඔයාගේ WhatsApp එකේ profile වලට තමයි යන්නේ. මෙන්න මේ විදිහට setting බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා privacy කියලා එකක්. මෙන්න මේ privacy කියන එක උඩ එකපාරක් touch කරගන්න. හරි මේකට ගියාට පස්සේ ඔයා මෙතන පල්ලහැටම යන්න. මෙන්න මේ විදිහට පල්ලහැටම යද්දි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් calls කියලා එකක් තියෙනවා. මෙන්න මේ calls කියන එක උඩ එකපාරක් touch කරගන්න. මේකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ silence unknown caller කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන. ඒ වගේම මෙන්න මෙතන එහා පැත්තේ මෙන්න මේ වගේ පුංචි icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ touch කරාම ඔයාලට පේනවා මෙන්න මේක enable වෙනවා. ඒ කියන්නේ මේ කොළ පාට වෙනවා. මෙන්න මේ විදිහට මේ icon එක on කරගත්තට පස්සේ ඔයාගේ WhatsApp එකට ඔයා save කරලා නැති numbers වලින් call එන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා save කරලා නැති number එකකින් ඔයාගේ WhatsApp එකට call එකක් ආවොත් ඔයාගේ WhatsApp එක ring වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට setting හදාගත්තට පස්සේ ඔයාට අනවශ්‍ය විදිහට ඔයාගේ දන්නේ නැති numbers වලින් call එන්නේ නැහැ ඔයාගේ WhatsApp එකට. ඉතින් මෙන්න මේ විදිහට setting හදාගත්තී ඔයාලට මොකක්ද ප්‍රශ්නයක් ගැටලුවක් ආව නම් පල්ලෙන් comment කරන්න මම reply කරන්න. ඒ වගේම ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එක share කරන්න. එනදී අදට වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.